චුට්ටක් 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 බලන්න මා දිහා චුට්ටක් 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 බලන්නකෝ සුමන. සොයා සොයා ආවා මං සෙව්ව මැණික හම්බුණා. සොයා සොයා ආවා මං සෙව්ව මැණික හම්බුණා. ඔයා තමයි බබා කොටු එක්කෙනා. ආ ඔව්, දැන් බබා කොටලා පොතේ පොතේ. ඔව් ඔව්. ඒක නෙමෙයි, අපේ ගෙදරම යන එක. ඇත්තේ. මහා ගෙදරින්ම හොයාගත්ත පුතේ. ආ ඒක හොඳයි. ඕන්න පුතේ දෙනවා රඹුටන් 20 වෙන මේ එක. අන්න කට්ටිය අවුල ගන්න බලන්න. කමක් නැද්ද? අප්පෝ කමක් නෑ. ඔව් පොඩ්ඩක් ඉඳපන්. දෙනවා බලන්න හොඳ එකක්. මහා ගෙදර කියන්නේ ඉතින් කලක්. අප්පෝ ඔව්. ඔය යකන්. ටික කාලයක් හිටියේ. ආ මේ. ඒ යකා හොඳයි ඔය යකාට වඩා. මෙයා කියපු කතාව ඇහුණා? මොකද්ද කිව්වේ? මට යකෙක් ඉන්නවලු ඒ යකාට වඩා මේ යකා හොඳයි. ආ ඇත්තේ. ආ ඔක්කොම යක්කෝ තමයි ඔව්. දෙනවා පුතේ ලස්සන කෙල්ලට ලස්සන කවියක්. ආ දෙනවා බලන්න. පානා සිනහ දැකලා බං මේ කෙල්ල. අම්මෝ. අද නම් මගේ හදවත පොඩ්ඩක් මෙල්ල. අම්මෝ මටත් ඒ වගේ බං. ආ කාටත් දොරා කැන්නම් ගොස් මේ කෙල්ල. ආ ආ. බුදු පුතේ. බුදු මල්ලි. අම්මා බා තියෙනවා අද මේ කිට තැල්ල. අම්මෝ ඒට තැල්ල තියලා ඉවරයි. ඒ ඔව්. තියලා ඉවරයි. ඔව් දැන් තියන්නේ උඹේ බෙල්ල. තාමත් නෑනේ නැවතිල්ල දැඟලිල්ල. ඔව් ඔව්. යකෙක් වුණත් අද මම මේ කිට මෙල්ල. ඒක නම් ඇත්ත හැබැයි. ඇයි කොනකින් බැලුවම මට කැරකිල්ල. අම්මෝ. වර යන අලිකඩ වගේ සුදු කෙල්ල. ආ ආ දැන් නම් ගුටි කනවා මල්ලි. බුදු පුතේ. බුදු මල්ලි. පලයන් පෙරේත යන්න තොප ඉරිසියාවට කියන කතා. ඉරිසියාවට මේ පෙරේතෝ කියන්නේ. බලපන්කො කෙල්ල කැමති. දැන් මේගොල්ලන් එකතු වෙලා ඒක දැන් මරා ගන්නවා මං. මොකද? දැන් ඔය බෙදා ගන්න බැරුව. බෙදා ගන්න දෙයක් නෑ මේක යකාට කැමති. ඇත්තේ. බලපන් සුදු අයියේ කෙල්ලගේ චූටි කට. ආ ආ. දැක්කම හරි ආදරෙ හිතෙනවා මට. කුරුළු කටක් වගේ. මේ ටික නම් නොකිය ඉන්න බැරිය මට. ආ. ඇඟ ඉරි වැටෙනවා බබේ කිගේ වැලිල්ලට. බා මේ පුතේ පුතේ. ඕනම්මා පුදුම පෙරේතෙක්. පොඩ්ඩක් හිටපන් මහ ගෙදර කෙල්ලට දෙන්නම ඕනේ. අන්න. ආ. මූ මල් කුමාරයා වගේ පාර. බඩු ගෙනලා තියෙන්නේ. අන්න ගෙනල්ලා. අපි අම්මි මේක බලපන් ඔය. දෙනව නම් දෙන්නලු දැම්ම. ඔයයි කැමති? අන්න. ඇඳයාමෙන් ඉර බැස යන වෙලාවට අනිකටට ගත තියම් බර කල්පනාවක ඉන්න විටදි තනියම හුදකලාවක එන්නද නගේ කවුරුත් නැති වෙලාවක. අප්පෝ පලයන් ගෙදර වැඩට. ඔන්න සුදු පුතේ දුන්නා. අන්න දුන්නා. ආපෝ මහ ගෙදරටමයි දෙන්නේ උඹලා. ආ මේ මේක ගෙදර වැඩට ගියත් කමක් නෑ. ආපෝ කමක් නෑ. ආ සුදු පුතේ. ඔන්න සුදු මැණිකේ. සුදු පුතේ. බුදු මල්ලි. ඔයාට කියන්න හුදු පුතේ. ඔය එක බ්‍රේක් එක ඔතන හිර වෙනවා වැඩි. බුදු අම්මේ මගේ නං ඇහැ ගියේ මේ කතාවයි. ආපෝ බලාගෙන දැන්. ඒයි! අල්ලලා පොළවේ. හුදු අයියේ. ඔව්. ඔයාට කියන්න හුදු පුතේ. අන්න. මොකවත් නෑ කෙල්ල මාව දැක්ක වෙලේ ඉඳන් මොකවත් නෑ. පුදුම සන්තෝෂයකින් ඉන්නේ. අම්මේ නැත්නම් කඩුදෙල්ල වගේ තියෙන කට. ආ මේ කෙල්ල කෙනවා කඩුල්ල වාගේ කට තිබ්බ දැන් බං කට මගුල් ගෙදර වගේ. ඒ වගේ වෙලා තියෙන්නේ. ඒ අම්මෝ යාළුවෝ ටික රවනවා. අර මොකෝ? ආ මේ තොපට හොඳ වැඩේ. ආපෝ බලන්න. නෑ යාළුවට හරි ගියාම මුන්ට ඊර්ෂ්‍යාව. ආපෝ දැන් කෙහෙල් පටවා ගන්න එන්නේ. ඔව්. ඒ.